හෙලෝ යාළුවනේ, අද අපි කතා කරන්න යන්නේ YouTube history එක ගැන. ඔයාලා දන්නවා, ඔයාලා YouTube එකේ වීඩියෝ එකක් බලනවා නම් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එක YouTube history එකේ සේව් වෙනවා කියලා. අද අපි බලමු YouTube එකේ ඔයා බලන වීඩියෝ එක YouTube history එකේ සේව් නොවන විදියට සෙටින්ග්ස් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා මේ විදිහට YouTube එකට ආවට පස්සේ ඔයාලට පේනවා දකුණු අත පැත්තේ පල්ලෙහා You කියලා තැනක් පෙන්නනවා. අන්න ඒක ක්ලික් කරන්න. හරි. ඔයාලා කලින් බලපු හැම වීඩියෝ එකක්ම මෙන්න මෙතන තියෙනවා. හරි. ඔයාලා හදන්නේ ඔයාලා ඉතින් බලන වීඩියෝස් මේ හිස්ටරි එකේ අන්සේව් වෙන විදිහට හදාගන්න, සේව් නොවන විදිහට හදාගන්න සෙටින්ග්ස් හදාගන්න ඔයාලට ඕන. එතකොට ඔයගොල්ලෝ කරන්න ඕන මේ හිස්ටරි එකට යන්න. මෙතන මේ හිස්ටරි කියන තැනට ඊට පස්සේ ඔයාලට පේනවා මේ උඩ තියෙනවා තිත් තුනක්. ඒ කියන්නේ ඔයාලගේ දකුණු අත පැත්තේ උඩ. අන්න ඒ තිත් තුන ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා උඩ තියෙනවා plus watch history කියලා. අන්න ඒක ඔයාලා ක්ලික් කරන්න. පස්සේ ඔයාලට එනවා පල්ලෙහා ප්ලස් කියලා. අන්න ඒකත් ක්ලික් කරන්න. හරි. දැන් ඔයාලා ඉදිරියට බලන වීඩියෝස් YouTube history එකේ සේව් වෙන්නේ නෑ. ඒ හැබැයි ඔයාලට ඉදිරියට YouTube history එකේ ඔයාලා බලන වීඩියෝස් සේව් වෙන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන turn on එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පෙන්වන මෙතන turn on කියලා එකක්, අන්න ඒක ක්ලික් කරන්න. හරි යාළුවනේ, අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා ඒ වීඩියෝ ගැන දෙයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.